Don't push back. Don't push back. මොකද? Buy one get one free. Hello. උදේ ඉඳන් වහිනවා වහිනවා ඉවරයක් නෑ. ඉතින් අපි බැලුවා කම්මැලිත් එක්ක නැද්ද? ඊට පස්සේ බලද්දි KFC එකේ තියෙනවා මොකද්ද ඔෆර් එකක් දාලා ඒ buy one get one free Friday කියලා. ඔව්. ඒක අපි බැලුවේ මේ ඒකත් ගෙනල්ලා මේ වැස්සත් එක්ක අමුතුම ෆීලිං එකක් තියෙන මේ ඇහෙනවත් ඇති මේ වෙනමම මේ වයිබ් එකක් තියෙන්නේ මෙතන. අපි එහෙනම් චිකන් බකට් දෙක අරන් යමු. අර මම වීඩියෝ කරගත්තා. වගෝ. කීයද උනේ මේක? 4270යි නේ. හ්ම්. ඒ කියන්නේ මේ බකට් එකට බකට් එකක් ෆ්‍රී නේ. 8 pieces chicken bucket එකට තව එකක් ෆ්‍රී. අද කෑමක් තමයි තියෙන්නේ. බලමු අපි දැන් වෙන දෙනා වගේම සයිස් එකක් තියෙනවද කියලා චිකන් නේ. හ්ම්. ආ තියෙනවා. නේ? බ්‍රවුනි මොකද කෑ ගන්නේ? දෙන්නම්. බබා එන්න. ඒ ගානට නම් පාඩුත් නෑ මේ මේ සෝස් එහෙමත් තියෙනවා නේ. මේ සයිස් එක මේ. හ්ම්. කීයද 8 pieces නේ? ඒ ගානට නම් ඇත්තටම පාඩු නෑ මේ. මේ මං හිතුවා ඒ ඇත්තට මම හිතුවේ හැබැයි මේ පොඩි පොඩි වෙයි කියලා අර දෙකක් නේ. හැබැයි එහෙම නෑ මේ සයිස් එක. මේ පවර් කට් එකක් වෙලා තියෙන්නේ අපිත් මේ අර එළිය මදි ටිකක්. ඔව් එළිය මදි කියන්නේ මේ අර නිකන් චාර්ජ් රීචාර්ජබල් බල්බ් ටිකක් දාලා තියෙන්නේ ඒ හින්දා වීඩියෝ එක පොඩ්ඩක් ක්වොලිටි මදි වෙයි ගණන් ගන්න එපා. දැන් ඉතින් අපි මේ වැස්සත් එක්ක හින්දා පොඩි පාටියක් දාන්න යන්නේ ඒකයි මේ චිකන් බකට් දෙකකුත් අරගෙන තව බයිට් ටිකකුත් හදාගෙන පොඩි පාටියක් දාන්න යන්නේ අපි බලමු මොනවාද හදන්නේ කියලා. ඉස්සෙල්ලම කටවුන් බ්‍රවුන් දෙන්නේ. ඉස්සෙල්ලම ඔන්න බ්‍රවුනියා තමයි කන්නේ. හරි අහංකාර එක්කෙනෙක් තමයි මේ බ්‍රවුනි කියන්නේ. අපි ඔක්කොම රෙඩි කරගත්තා මේ නෑ උදේ ඉඳන් වහිනවා වහිනවා ඉවරයක් නෑ කරන්ට් එක යනවයි කොහොමත් මේ දවස් ටිකේ මෙහෙම වෙයි. අපි ඉස්සෙල්ලම අර ගත්ත චිකන් කෑල්ලක් කාලා බලමු කොහොමද කියලා. අපි තාම try කරේ නෑ. ඉවසගෙන හිටියා. ඉවසා දරාගෙන හිටියා. මං කාලා බලන්න ඉස්සෙල්ලා. ඔයා කාලා බලන්න ඉස්සෙල්ලා. ආ. එන්න සෝස් තියෙනවා. ඒකේ කියන්නේ අර නිකන් මේ වෙනදා අර ඔෆර් එකක් කියලා මේ සයිස් එක එහෙම අඩු කරලා නෑ. ඒ වගේම මේ රස? පීස් ඒ කියන්නේ ඒ වගේම පීස් එකක් තමයි තියෙන්නේ මේ. මේ අන්තක රසත් වෙනසක් නෑ. ඒ රසම තමයි. මාත් හිතා හිටියේ ඒ කියන්නේ නිකන් එකට එකක් එහෙම හම්බ වෙනවා කියන්නේ සාමාන්‍යයෙන් මමත් මේ මේ පොඩි සාමාන්‍ය මං හිතුවේ ඒ කියන්නේ නිකන් පොඩි මේ අටක් අනම් මනම් දෙනවා කියලා. ඒ වුණාට මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ. රසයි නේ. හ්ම්. රස කොහොමද මෙහෙම වැස්සේ පොඩ්ඩක් මේ මේ වගේ ක්‍රිස්පි චිකන් කෑල්ලක් කාලා පොඩි පාටියක් දාලා චිල් එකේ. චිල් එකේ ඉද්දි කොහොමද? හ්ම්. උපිරිය. අපි මේ KFC එකේ චැලෙන්ජ් එකක් කරන්න කියලා මුලින්ම හිතුවා. හැබැයි මේ KFC එකේ ඒ කියන්නේ චිකන් අර චැලෙන්ජ් එකක් විදියට කරන්න බෑ. මොකද වේගෙන් කන්න බෑනේ. ඒක චිකන් එක රස කර කර කන්න ඕනේ. ඒ හින්දා චූටි ව්ලොග් එකක් කරමු කියලා හිතුවේ. ඔයගොල්ලන්ට පෙන්නන්න අපි පොඩියට ඒ කියන්නේ නිකන් වැස්සත් එක්ක පොඩ්ඩක් නිකන් මේ චූටියට පාටියක් දාන්න වගේ හිතාගෙන පොඩියට දන්නේ නැද්ද? හරි වැස්සට ඉතින් අර මොන හරි පොඩ්ඩක් කාලා නැද්ද? ඔව්. චිප්ස් ටිකක් එහෙම අර කාලා. වැස්සට මොන හරි කන්න තියෙනවා නම් මරුනේ. වැස්ස වෙලාවට. ඒ වගේ අපි පොඩ්ඩක් මේ සෙට් කරගත්තා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ තමයි මේ තියෙන්නේ අපි පොඩියට චූටි සෙට් පාටිය. කරගත්ත පොඩියට පාටියක් සෙට් කරගත්තා. සින්දුවක් අහගෙන කරගෙන. සින්දුව ඊට පස්සේ සින්දුවක් කියන්නත් එක්ක තමයි යන්නේ. සින්දුවක් කියලා ඩාන්ස් එකක් දාලා. මේ තියෙන්නේ මගේ මග් එක. හ්ම්. එයාගේ සයිස් එක. එහෙනම් චියර්ස්. ඉතින් අපි අද ව්ලොග් එක කියන්නේ දිගටම කරගෙන යන්නේ නෑ. මිනි අපි ව්ලොග් එකක් තමයි කරන්නේ. ඉතින් අපි ආයෙ ව්ලොග් එකකින් හම්බ වෙනකන් අදට වීඩියෝ එක නතර කරනවා. ගිහින් එන්නම්. බයි. Don't push back. Don't push back. Don't push.